හෙලෝ හැමෝටම මම කුෂාන්. ඔයාලා දෙකතු වෙලා ඉන්නේ Healthy Life YouTube channel එකත් එක්ක. අද අපි ඔයාලට ගේන්න යන්නේ high protein meal එකක් හදා ගන්න ඕන විදිය ගැන. අපි දැන් වීඩියෝ එක බලමු. මුලින්ම කැරට් ටික කපලා ලෑස්ති කරගන්න. ඊට පස්සේ අපි බ්‍රොකොලි ටික හොඳට හොදලා කට් කරගන්න. දැන් අපි මේකට බෙල් පෙපර් කපලා ලෑස්ති කරගන්න. ඊට පස්සේ අපි මාළු ටික සෝදලා ලුණුයි දෙහි දාලා තම්බ ගන්නවා. දැන් අපි බ්‍රොකොලි ටිකයි කැරට් ටිකයි බොයිල් කරගන්නවා. අද දවසේ ටිප් එක විදිහට ඔයාලට අපි ගේන්නේ වතුර වල තියෙන වැදගත්කම. සාමාන්‍ය මිනිස්සෙගේ බොඩි එකේ 60% විතර තියෙන වතුර වයසට යන්න යන්න ඇගේ තියෙන වතුර ලෙවල් එක අඩු වෙනවා. සෛල වලට අවශ්‍ය පෝෂණය, මොළයට අවශ්‍ය ඔක්සිජන් ගෙනියන්න වතුර උදව් වෙනවා. ඒක තමයි අපි කියන්නේ ඔලුව කැක්කුමක් හැදුනට පස්සේ වතුර වීදුරුවක් බොන්න ඇන්ටිබයොටික් එකක් ගන්න කලින් වතුර වීදුරුවක් බීලා ඉන්න කියලා. අර මං කලින් කිව්වා වගේ සෛලයට අවශ්‍ය පෝෂණය, ඒ කියන්නේ විටමින්, මිනරල්ස්, ඇමයිනෝ ඇසිඩ්ස් වගේ දේවල් අරගෙන යන්න වතුර ඕන උදව් වෙනවා. ඒකයි අපි කියන්නේ සප්ලිමන්ට් එකක් ගත්තට පස්සේ, ක්‍රියේටින් එකක් ගත්තට පස්සේ වතුර වැඩිපුර පානය කරන්න කියලා. බොඩි එකේ තියෙන විෂාපද්‍රව්‍ය දහඩිය විදිහට පිට කරන්නත් බොඩි ටෙම්පරේචර් එක ඇවරේජ් ලෙවල් එකේ තියාගන්නත් වතුර අපිට ගොඩාක් උදව් වෙනවා. සාමාන්‍යයෙන් ගොඩක් මහත කෙනෙක්ට ෆැට් ලොස් කරන්න කන ප්‍රමාණය අඩු කරගන්න වතුර ගොඩක් උදව් වෙනවා. ඒ කියලා අපි කියන්නේ නොකා වතුර බිබී ඉන්න කියලා නෙමෙයි. අපි කියන්නේ කන ප්‍රමාණයට කොටසක් වතුර වලින් රිප්ලේස් කරගන්න කියලා. හැබැයි කොහොම වුණත් සාමාන්‍ය මිනිස්සෙට දිනකට ගන්න පුළුවන් වතුර ප්‍රමාණය ලීටර් 9යි. ඊට වැඩිය බිව්වොත් හැබැයි කොහොම වුණත් සාමාන්‍ය මිනිස්සෙට ගන්න පුළුවන් ජල ප්‍රමාණය දවසට ලීටර් 9යි. ඊට වඩා ගන්න එක අපේ බොඩි එකට එච්චර හොඳ නැහැ. මුලින්ම පෑන් එකට ඔලිව් ඔයිල් ටීස්පූන් 2ක් විතර දාලා බිත්තරේ බැද ගන්නවා. දැන් අපි ඒකට බෙල් පෙපර් ටික එකතු කරගන්නවා. ඒක තරමක් කුක් වෙගෙන එනකොට බොයිල් කරපු කැරට් ටිකයි බ්‍රොකොලි ටිකයි ඇඩ් කරගන්නවා. ඊට පස්සේ මද ගින්නේ අපි මේක විනාඩි 4ක් වගේ කුක් කරගන්නවා. අපි මේකට තම්බාගත්ත මාළු ටික ඇඩ් කරගන්නවා. රස අනුව ලුණුයි ගම්මිරිසි එකතු කරලා විනාඩි 3ක් පමණ කුක් කරගන්නවා. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ මීල් එකක් ලේසියෙන්ම හදාගන්න.
ඉතින් මේ මීල් එක try කරලා බලලා අදහස් ආයෝජනා තියෙනවා නම් අපිට කියන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලා කියනවා high protein shake එකක් හදාගන්න විදිය ගැන. මේ වගේ මීල් ඔය කට්ටියන්ට දිගටම බලා ගන්න ඕන නම් අපේ channel එකත් එක්ක දිගටම රැඳී ඉන්න.